තුලිහි සරසර හඬින් වැගිරෙන සුළු මැදුම් දෙතිත පැටලී ගිගිරි වැළපෙන නටනවා නොවෙයි වැහැරුණු දෙපා වෙවුලන තන තන තාන තම් දෙනා තන තන තාන තම් දෙනා. ඉතින් කොහොමද අද අපි හදන්න යන්නේ මිදුලෙන් සර්වයිවල් වෙන්න. පිටේ දෙයක් ගහ ගන්නවා. මේ අනිත් එක්කෙනා. ඉතින් මිදුලෙම වෙන අපිට යන්න තැන නැති නිසා කැලේ යන්න බැරි නිසා. ඉතින් ඒක තමයි ඔයාලට ගෙනල්ලා තියෙන්නේ කියලා. එම්බල මන්න මාල මහතදින් පස්සේ උඹ අවසానයි. මි මතේ හොඳ කෑම කන්න වෙන රහට. නොයෙකු දැනුම මැද ඉන්න වේවි ඉවසාල. වැඩ අරන පාටි බෑදන් ගෙදර වරෙන් ප්‍රේම කළ කාලේ හමාර හැඳැවේ හැංගේ කළුවරේ. අද පිරිවරන් හිත මිත්‍ර නෑද සනුහරේ. වැදේ රැග් එකක් තියෙද මූ ඇඳුම් දැම්මේ දොරේ. උඹ පොඩි කොල්ලෙක් නෙමෙයි දැන් හෙන වගකීමක් හරේ. බැඳ මුල්ල කාලේ ප්‍රේමේ අරන් පස්සේ දියම වරන්. කල් ගියන් උඩින් ඇදේ දොරේ දාපු උඹේ සර. රැඳෙනේ පරදි වෙයන් හුරු පයෙන් සර මරන්. දුවපන් ක්ෂණිකවම සුසන්තික වරන්. ලස්සන කෙල්ලෙක් ගියොත් ඉතින් බලන්න මූ පැති. කියලා මන්න මල්ලි තාමත් හිතන් ඇති. නෑ මන් දැන් කියන්න දැන් කිව්ව දේවල් ඇති. මං තවත් දේවල් කිව්වොත් බයේ වැටේ මූට හති. උඹයි මමයි බෙදන් කෑවේ එක පතේ එක කෙහෙල් කොලේ. පස්සේ අඩු වෙයිද අපේ අත නාපු වැලේ දොලේ. උඹ සාධාරණයි වගකීමෙන් බර වේවි මොලේ. පිටි සීනි පරිප්පු හොයන්න උඹ යාවි පොලේ. කියපන් ඇත්ත බොරු තියන්න එපා හංගලා. බලන්න එපා දිහා වෙන බාලිකාවල් නංගලා. දැන් නම් ගෙවල් දෙකම හදලා ඉවරයි. දැන් අපි ගියා ගිනිමැලයට බඩු ගේන්න. ඉතින් මේ මගේ ගෙදර ගෙදර පින්නත් මේ අරයක් ගෙදර. අපි ගියා ගිනිමැලයට බඩු ගේන්න. ඉතින් දර මිටියක්. දැන් අපි ගිනිමැලේ ගහන්න යන්නෙත් ඔතන. එහෙනම් එමු වැඩේට. ඒ අපි ඉන්නේ සුර ලෝකෙ මෙහෙ ආවේ මැරිලා. හිනා යනෝ බලද්දි බං ආපු පාර හැරිලා. ගෑනු බඩ පෙන්නගෙන අඳින එක වැරදි නම් මොකටද සාරි එක තිබ්බේ බඩ ඇරිලා. ඩෝං ගාලා පත්තු වෙන්න ඕන් දැම්මා මාළුවන්ට පාන් දැම්මා වගේ ඇවිත් කාලා යන්න එන්න එපා කාලා යන්න ඇවිත් කට වාලා යන්න. අපි ගැව්වේ මොරා නිසා පගිරි වෙන්නේ නෑනේ ඔය සාලයන්ට. අම්මටවත් මෙල්ල නැති මාව කොයිද මෙල්ල වෙන්න යන්නේ අර කොයිවත් ඉන්න වෙලඹට. සති අන්තේ හැමදාම කොල්ලෝ ඉන්නේ චිල් එකේ පිල් දාලා සෙට් වෙන්නේ සිංගාල කොළඹට. හේතු නෑඩෝ සනා වගේ පමා වෙන්න දැස නොපෙනුනත් අපි ගැහුවේ මුට්ටි කන නිසා මොනාලිසා බලන් ඉන්නේ මගේ පැත්ත කියලා තාම හිතන් ඉන්නේ පුතා මම ජොනා වගේ කොනා නිසා ජන නිසා තාල දැම්මේ මගේ අත හුරි නෙලිසම මාන දැම්මේ බොලා ගලෝ ගන්න කලිසම කාල කන්නේ වගේ හිත තිබ්බේ මැලිකම වාව ගන්න බැරි යාළුවන්ගේ කැක්කම. මම රැප දෙන්නේ මල්ලි මට තාලේ විදියට මුස්වාලා දුන්නේ පුතේ රැප උස හින්දියට. අපේ උන් නම් බලන් ඉන්නේ හිනා වෙන්න කින්ඩියට රැප නැට්ටුකාරයෙක් නම් මම ඉන්නේ නෑදියට. සර්ගම් තාන් තම්බි පොයි සොල්ලි වේල ඉල්ල තම්බි තම්බි. ඉතින් යාළුවනේ, ටෙන්ට් එක ගහලා ඉවරයි. අපි ස්විමින් පූල් එකකුත් හැදුවා, ගිනිමැලයකුත් හැදුවා. එතකොට අපිට දැන් ඊළඟ ටික කරන්න තියෙන්නේ රෑට. එතකොට අපි රෑට එන්නම්. එතකන් ඔයාලට බයි. මේ තියෙන්නේ මගේ ටෙන්ට් එක. මේ තියෙන්නේ අරයාගේ ටෙන්ට් එක. මේ තියෙන්නේ ගිනිමැලය. එතකොට අතන තමයි අපේ පූල් එක යන්න. වැඩි ළඟට යන්නේ නෑ, මට බයයි මේක. මේ තියෙන්නේ අපේ පූල් එක. තේරෙනවද බං කන්නේ? අපේ පූල් එක. මේකේ වතුර අපි මේවා කරලා තියෙන්නේ. අපිට දැම්ම නම් අලුත් කෙනෙක් හම්බුණා. මේ ඉන්නේ පොර. පොර දාගෙන හදනවා ගෙදර. දැන් නේ ආවේ. පොඩි කොල්ලෙක් නෙමෙයි දැන්. කල් මැරි හීනේ ආවේ මේ හීනේ නෑ මෙරේ හදේ ඔයා තියාලා DJ Shine Style. තව අලුතෙන් කට්ටියක් ඇවිල්ලා ඉන්නවා. අපි ගිනි මැදේ ගහගෙන යන්නේ. හායි මාව මතකද? අහකට. අනේ මේ උඹ ගිනි මැදේ දැන් භාගයට ගහලා තියෙන්නේ. ගෙවල් ටික තියෙනවා. හායි. අපේ ගිනි මැදේ සාර්ථක වුණේ නෑ. ඒ නිසා අපි ගෙදරට ගිහලා පොඩ්ඩක් කන්න යන්නේ. මස් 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 හරිම කරුවට මේ. පේන්න එළිය විතර. අනේ. හොඳයි, මං දැන් හදන්නේ මාස්මෙලෝස් පුච්ච ගන්න. මත් මාස්මෙලෝස් පුච්චන හැටි දැනගන්න. මේ වීර බුද්ධි ලැප් එකට ගන්න එපා. ඕකේ. කර වෙලා තියෙන දෙන්න. මේ ඇවිල්ලා පුච්චපු නැති එක, මේ ඇවිල්ලා පුච්චපු. දැන් කන්න යන්නේ. මාරම රහයි. ටේස්ට්, සෝ ටේස්ට්. ඒක රහ. ඒ මාර රහයි ඈ, ඒක නිසා තව එකක් පුච්චලා කන්නයි යන්නේ. තාන නෑ. ඒක ගානට පුච්ච ගත්තා නම් මාර රහයි. ඒ මගේ පොල් අත්තට නම් ගහන්න එපා, මේක විතරයි තියෙන්නේ. අන්න ඇති වගේ. දෙවෙනි එකත් කන්නයි යන්නේ. මාර රහයි. හැමෝම කනවා. දැන් පලයන්. කන පැලේ. යකෝ කවුද ගේ කඩන එක? මේක හොල්ලන්න බෑ, මේ පේනවනේ උඩ තියෙන එක. පොල් අනස්සක් තියෙන ඔයගේ හරකෙක් ඉන්නේ. මගේ කොහොමද පරිපල? කො පේන්නේ? කර කර ඉන්න තමයි මට දැන් යාළුවනි අපිට කම්මැලි. ඔව් කම්මැලි. මට නම් කම්මැලි. අනේ මං කම්මැලි. දැන් වෙලාව රෑ 9:39යි. මේ මොකද්ද බං? මේ මොකද්ද නෝනේ? අර එපා එපා අර කියලා බන. එහෙනම් අපි නිදි යනවා. හැමෝටම good night..